උන් අයිතිකරු වෙනවා කමෙන්ට් එක ගහමු. ආයි දාන්න නෑ මේ පාර. හයවෙනි තියර දාන්න බෑ. කොහොමද සතුට හයවෙනි තියරක දාන්න බෑලු දැන්. ගාවට යාමක්ද? ඉතින් වචන වුණා අම්මට සුපිරියා. වචන හතර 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 දැම්මා පහ දාලා ආයෙ දාගත්ත හතර. හරියටම දුවනවද? අනිවාර්යයෙන්. ඒ කියන්නේ මං කියන්නේ හැම වෙලාවම හරියට දුවන්න නම් පෙන්ඩිස් මෝටර්ස් එන්න ඕනේ. ෆ්ලඩින් හදන්න නම් මෙහෙට වෙන්න ඕනේ. කන්දත් අදිනවා යකා වගේ. ඈ? කන්දත් අදිනවා යකා වගේ. අන්න ආගර කන්දත් අදිනවා යකා වගේ. පැද්දමද? සුපිරියක් තමයි. දැන් ගත්ත දා ඉඳන් ඔය විදිහට පැද්දමද? නෑ ඉතින් කොහෙන්ද පැදින්න හම්බුනේ ඔය පදන්න. දැක්කනේ පළවෙනි පාර තමයි පැදලා තියෙන්නේ. අර වෙවුල වෙවුල ඉන්න. ගිය හතරයි දැම්මේ. පහ දාලා ආයෙ ගත්ත හතරට. යන්න බෑ. යන්න බෑ. ඊයත් අයිනෝ කොහේ හරි. ඉතින් තව කතාවක් කියන්න ඕනේ. කවුරු හරි එක්කෙනෙක් කියලා තියෙනවා මේ අසංක අයියා කාප් හදන්නේ නෑ, ගෝලියෝ හදන්නේ නෑ, එයා වැඩක් කරන්නේ නෑ, එයා ෆෝන් එකේ ඉන්නවා කියලා. ඉතින් ඇත්තටම මේ එන්නකෝ. මේ ගස් තමයි මෙතන ඉන්නවා. ඇත්තටම මේ කාප් එක හැදුවේ කවුද? මම නෙමෙයි හැදුවේ. අපේ ගෝලයෙක් හැදුවේ. මෙයා ඕනර් කීයක් ඉස්සරහ හැදුවේ. මම නෙමෙයි හැදුවේ. ඒ කියන්නේ අපේ ගෝලයෙක්ට ඕන එකක් හදන්න පුළුවන්. මොකද මං ඒ තරම් ට්‍රේනින් කරලා තියෙන්නේ එයාලා. මම බලන්නවත් ඕනේ නෑ. මං දේ කිව්වහම එයාලා ඔක්කොම හදලා හයි කරලා ස්ටාර්ට් කරලා ෆ්ලඩින් හදලා ඒටි සෙට් කරලා තියෙනවා. ඉතින් සාමාන්‍ය එක තමයි මං කිව්වේ. සාමාන්‍ය කාර්මිකයන්ට වැඩිය ඇත්තටම මෙහෙ ඉන්න ගෝලයෝ ප්‍රොෆෙෂනල්. එයාලට පුළුවන් මේ බයික් එකේ A to Z හැම දෙයක්ම හදන්න. ඉතින් මෙයාගේ ඉස්සරහා හැදුවේ. මම අතවත් ගැහුවේ නෑ මේ බයික් එකට. හැබැයි ඉතින් වැඩේ අන්තිමට එළියට යන පෙන්ඩිස් මෝටර්ස් එකේ. හරියටම හරි. හරියටම හරි. ගෝලයා හැදුවත් හරියටම හරි. හරියටම හරි. එහෙනම් එච්චරයි. ඉතින් රෑට එනවා කිව්වනේ දැන්. රෑට එන ප්‍රවණතාවය එන්න එන්න වැඩි වෙනවා. අදත් රෑ ඇවිල්ලා. මේ තියෙන්නේ WL. මේක ටියුන් අප් එකක් කරපු බයික් එක. හැබැයි ඉතින් ටියුන් අප් කරපු දවස් ඉඳන් මෙයා ප්ලග් 10ක් විතර අතේ තියන් ලු කියන්නේ. මොකද එකක් පිච්චෙනකොට එකක් දා ගන්නවලු, ආයි ආයි ගරාජ් එකට ගිහලා ආයි ප්ලග් ටිකක් ඉල්ලන් එනවලු, ආයි දා ගන්නවලු. එහෙම තමයි මේක මාස ගාණක් පැදලා තියෙන්නේ. ඇත්තටම මේ බයික් පදින වීඩියෝත් පෙන්නුවා මේවා අනිත් හොනට් ගියාට පස්සේ තමයි මෙයා යන්නේ. ඉතින් දැන්ට එනකොට ලොකුම ඉෂුව එකක් තිබ්බ එයාට, මොකද මේක දුවන්න. ඉතින් සාමාන්‍ය මේක RPM කීයක් දිව්වා? හය. ඈ? 6000 තමයි. RPM 6000 තමයි මේක දුවලා තියෙන්නේ. ඒ කියන්නේ ටියුන් අප් වලින් පස්සේද මේක ගොඩක් අවුල් වුනේ? ගෙනද්දි කොහොම හරි තිබ්බා RPM 10ට 12ට වගේ ඇල්ලුවා. වැඩි එලවන්නේ නෑනේ. පස්සේ තමයි 6 එන්න එන්න අඩු වුනේ. ටියුන් අප් එක ගහලා ඊට පස්සේ 10ට 12ට 13ට දුවලා ටික ටික 6ටම බහලා දැන් යන්නම බෑ. ඉතින් සාමාන්‍ය ටොප් ස්පීඩ් එතකොට කොච්චර වගේ දිව්වද? ටොප් ස්පීඩ් හොයන්නත් බෑ. ටොප් ස්පීඩ් හොයන්නත් බෑ, යන්නේ නෑ, අනිත් බයික් ගිහිල්ලා ඉවරයි. ඉතින් ඒව දෙයක් තමයි තිබ්බේ. ඇත්තටම මේක ෆ්ලඩින්. ෆ්ලඩින් තියෙන්නේ. මම හැමදාම කියනවානේ ෆ්ලඩින් හදන්න ගොඩක් අයට බැහැ. ඒක තේරුම් ගන්න. ඒක තේරුම් ගන්න වැඩිය මේ වගේ යන අය තේරුම් ගන්න ඕනේ ෆ්ලඩින් හදන්න හරි තැනක් හොයාගන්න. ඒක හරියට දන්න. ඉතින් දැන් අපි ජොබ් එක කරලා තියෙන්නේ. ඉතින් ඇත්තට ඒක එයාට ලොකු වියදමක් ගියා. කෝ මේ මොකද එයාගේ ස්ප්‍රින්ග් ඔක්කොම කපලා ඒක රේස් වෙන්නේ නැති එකට කාර්මිකයා විසින් කරලා තියෙන ස්ප්‍රින්ග් කපලා ඩයෆ්‍රම් ඉස්සෙන්න කියලා හදලා. ඉතින් ඒකෙන් ලෙඩේ තවත් වැඩි වෙලා. ස්ප්‍රින්ග් එක කොහොමද වලකද? ස්ප්‍රින්ග් එක. ස්ප්‍රින්ග් එක ගේන්න පෙන්නන්න. ඉතින් බලන්න අර රේස් වෙන්නේ නැති එක ෆ්ලඩින් එක හදන්න ඕන එකට ස්ප්‍රින්ග් කපලා හරියන්නේ නැහැ. ඉතින් මම මේ පෙන්නන්නම්. දැන් මේ ස්ප්‍රින්ග් වලින් දුවන්න බෑ මේක නිකන් අඟලක වගේ ස්ප්‍රින්ග් ටිකක් තියෙන්නේ. මේ තියෙන්නේ. මේ චූටි ස්ප්‍රින්ග් කියන්නේ මේ කොන කපලා තියෙන්නේ. ඉතින් මේ ඔක්කොම කපලා මේක සාමාන්‍ය සෙන්ටිමීටරයකට වැඩිය අඩුයි දිග. ඒ කියන්නේ දිග කපලා කෑල්ලක්. ඉතින් එහෙම කපලා තමයි මේක දුවන්න try කරලා තියෙන්නේ. ඒත් බැරි වෙලා. ඉතින් ඒක සාර්ථක වෙන්නේ නෑ. ඒ වගේ ගොඩ බෙහෙත් කරයි කියලා. ඉතින් මේක හරියට හදන්න ඕනේ. ඒක හරියට හදන්න හරියට හදන තැනකට යන්න ඕනේ. ඉතින් අපි හදලා තියෙන්නේ. දැන් අපි ට්‍රයල් එක දෙනවා. මං පදින්නේ නෑ මේක. මං පදින්නේ නෑ. මං නිකන් ස්ටාර්ට් කරා විතරයි. අයිතිකරුටම දෙමුකෝ ගිහිල්ලා යන්න. දුවන්න යන්න. කොයි හරියට නිකන් රේස් වෙනවද කොයි හරියෙන් කැඩෙනවද මුල අදිනවද අග අදිනවද ඒ චුට්ට ඔක්කොම චෙක් කරලා එන්න. ඔයාලට මේ හරිය චෙක් කරන්න අමාරු නම් දකුණට හරවලා කෙලින්ම යන්න හයිවේ එකට. දකුණට හරවලා කෙලින්ම. කෙලින්ම ගියාම කදවත ටවුන් එක පහු වෙනවනේ. පහු වෙනවා හයිවේ එක තියෙනවා. කලර් ලයිට් එකෙන් දකුණට දාන්න. ඒතකොට කලර් ලයිට් අතර ඔයාලට ෆුල් RPM දුවන්න පුළුවන්. මේ හරිය බලා ගන්න බැරි නම් එහෙට යන්න. පොඩි ගානකින් හදා යන්න තිබ්බේ කාබ් එක. ඉතින් ගාන පොඩ්ඩක් වැඩි වුණා. හේතුව කාර්මිකයෙක් විසින් කරපු දෙයක් ඉන්න ස්ප්‍රින්ග් කපලා කෑලි වෙනස් කරලා මාරු කරලා හදලා තිබ්බ එකෙන් තමයි මේක වැඩි වියදමක් යන්නේ. අර වෙවුල වෙවුල ඉන්න.. වැඩේ වුණා නම් එච්චරයි මල්ලි..